අඩෝ මචං අපේ අම්මට සනීප නෑ බං. පොඩ්ඩක් බයික් එක දෙන්න බැයිද අම්මත් හොස්පිටල් එකට ගිහිල්ලා එන්න. අඩෝ මං මහන්සි වෙලා වැඩ කරලා මේ මාසේ පඩියත් ගත්තා බං. අඩෝ නියමයිනේ බං. එහෙනම් අද හවසට පාටියක් දාමු ඈ. පාටි දාන්න නෙමෙයි බං. මගේ හිතේ පොඩි කාලේ ඉඳන් ලොකු ආසාවක් තියෙනවා. ආසාවක්? මොකද්ද බං ඒ ආසාව? මේක නම් උඹලට පොඩි දෙයක් වෙන්නේ නැති. මම නම් මේ හදන්නේ මට බයික් එකක් ගන්න බං. එක මාසේ පඩියෙන් කොහොමද බං උඹ බයික් එකක් ගන්නෙ? මං ළඟ ඉතුරු කරපු පොඩි ගාණක් තියෙනවා. ඒකත් දාලා ෆිනෑන්ස් එකකුත් දාලා තමයි බං ගේන්න හිතන් ඉන්නේ. හොඳයි හොඳයි ගෙනෙන්කෝ. අපිටත් පැද්ද හැකිනේ. ආ මොකද මේ දෙන්නත් එක්ක කතාව? නෑ බං මූ බයික් එකක් ගේන්න හදන්නේ. ඒක ගැන කතා කර කර හිටියේ. අඩෝ නියමයිනේ. මොකද්ද බං උඹ ගේන්න හදන්නේ? ලොකු බයික් එකක් නෙමෙයි බං. ස්කූටරයක් තමයි ගේන්නේ. හරි හරි මොකක් හරි කමක් නෑ. කොල්ලෙක් ගොඩ වෙනවා නම් ඊට වඩා සතුටක් නෑ බං මට නම්. මට බයික් එක ගන්න උඹලා දෙන්නෙන් ලොකු උදව්වක් ඕනේ බං. ලොකු උදව්වක්? ඒ මොකද්ද බං ඒ? ෆිනෑන්ස් එකක් දාලානේ බයික් එක ගන්නෙ. උඹලා දෙන්නෙන් එකෙක්ට පුළුවන් ද ඇපේට අත්සන් කරන්න? අනේ මේ මට නම් බෑ බං. අවුලක් නෑ බං මම අත්සන් කරන්නම්. ඒ ඇත්තමද බං? එහෙනම් අපි දෙන්න යම් ෆිනෑන්ස් එකට අත්සන් කරන්න. හරි බං අපි යමු එහෙනම්. මචං අපි ගිහිල්ලා එන්නම්. ඔන්න එහෙනම් උඹේ ආසාව හරිනේ දැන්. අඩෝ උඹ මේ කරපු උදව්වට ගොඩක් පිං බං. අඩෝ ඕක මොකද්ද බං? යාළුවෝ ඉන්නේ ඔයාට තමයි ඉතින්. ඕන වෙලාවක ඕන උදව්වක් ඉල්ලන් අනිවාර්යෙන් මං උඹට උදව් කරනවා. හරි හරි බං. උඹ දැන් පරිස්සමෙන් බයික් එකේ වැදහන්කෝ. ඉස්සෙල්ලාම අම්මට ගිහින් බයික් එක පෙන්නලා හිටහන්. එහෙනම් මං ගිහින් එන්නම්. හෙලෝ අම්මේ. පුතේ මට හොඳටම අමාරුයි වාහනයක් අරගෙන එන්න හොස්පිටල් එකට යන්න. අනේ ඇත්තමද අම්මේ? ඉන්න මං ඉක්මනට එන්නම්. උඹ දැන් බයික් එකත් ගෙනාවනේ. පාටියක්වත් දෙන්නේ නැද්ද බං? හරි එහෙනම් හවසට එහෙනම් පාටියක් දාමු. ඒ අර මොකද බං අර කලබලේ වගේ දුවන් එන්නේ? ඒ අඩෝ මචං අපේ අම්මට සනීප නෑ බං. පොඩ්ඩක් බයික් එක දෙන්න බැයිද අම්මත් හොස්පිටල් එකට ගිහිල්ලා එන්න. අඩෝ උඹට බයික් එක දෙන්න බැරි කමක් නෑ. මේක ස්ටාර්ට් වෙන්නේ නෑ බං. අපි දෙන්න මේ කතා වුණේ මේ කොහොමද ස්ටාර්ට් කරගන්නේ කියලා. ඔව් බං මාත් මෙච්චර වෙලා බැලුවා. හරි ගියේ නෑ බං තාම. අඩෝ එහෙමද බං? හරි කමක් නෑ. කතා කරගෙන ඉන්නවත් නෑ. මං යන්නම්. හෙලෝ අම්මේ පොඩ්ඩක් ඉන්න මං එනවා. ඉක්මනට එන්න පුතේ. ඌට බයික් එක දෙන්න බෑ බං. ඌට හරියට පැද ගන්නත් බෑ. ඒකයි මං බොරු කිව්වේ. ඔව් ඔව් බං ඒක හොඳයි. උඹත් මේක අමාරුවෙන් ෆිනෑන්ස් දාලානේ ගත්තේ. අඩෝ උඹ මේ කරපු උදව්වට ගොඩක් පිං බං. ඕන වෙලාවක ඕන උදව්වක් ඉල්ලන් අනිවාර්යෙන් මං උඹට උදව් කරනවා.